Masamitaide, hey. Yeah, inside now. Yeah, yeah. නුඹේ රැස් බලන්න මම තදින් පස්සේ නෑ. ආදරේට වඩා රසයි වහ කදුරු. කෙලේ මං නුඹව බලෙන් අල්ලන් ඉන්නේ නෑ. අරන් යන්න දුරේ අගුළු. ආදරේ වගේ නම් සිංහල නුඹට කියවන්න තේරෙන්නේ නෑනේ බැඳි අකුරු. මට දැන් තේරෙන්නේ අපි ගැලපෙන්නේ නෑ. ඔයා තේරුම් ගත්ත එක මට සතුටු. අපරාධේ කාලේ මේ වෙන්නේ නැති දේවල් වෙනුවෙන් ඇයි මම කැප කළේ? කොහෙවත් ප්‍රශ්න ගොඩකට මාව යට කළේ. මීට කලින් කරන්න තිබ්බ දෙයක් මං අද කළේ. ඊට වඩා සැපයි කෙටුවා නම් කුඹුරක්. මේ සතා එදා බලෙන් හොයන් ගියේ උගුලක්. හේ අද දෙන්නම සතුටින් ඒ කාලේ කිව්වා නම් ඔයා අයියේ මේ මගේ පපුවේ සිදුරක්. එපා වෙනකන් සිංහලෙන් කිව්වා මේ මගේ විදිහ. මේක වෙනස් කරන්න දැඟලුවා ගොඩක් අය ඔයාට කලින් හිටිය. ඔයාට ඕනේ විදිහට ඉඳි මල මිනිය. මේ සින්දුව ඔයාට දෙන අවසාන ලිපිය. එක මලක් නිසා මිසුණා මල් වත්තක්. මං කරුමෙට ඒ මලට කැමති වුණා. මං ආස කරපු ගොඩක් දේවල් කෙටි කාලේ මට වහ කදුරු වුණා. Yeah නුඹේ රැස් බලන්න මම තදින් පස්සේ නෑ. ආදරේට වඩා රසයි වහ කදුරු. කෙලේ මං නුඹව බලෙන් අල්ලන් ඉන්නේ නෑ. අරන් යන්න දොරේ අගුළු. ආදරේ වගේ නම් සිංහල නුඹට කියවන්න තේරෙන්නේ නෑනේ බැඳි අකුරු. මට දැන් තේරෙන්නේ අපි ගැලපෙන්නේ නෑ. ඔයා තේරුම් ගත්ත එක මට සතුටු. මම විශ්වාස කරන්නේ අයිත් ලව් දැන් ගොඩක් දෙන්නේ පව් ඇබ්බැහි වෙලා පස්සේ යන්නේ වගේ අද මං ගෝන් දැන් ගැලපෙන්නේ නැත්නම් ඇලවෙන්නේ මං කාටත් වෙලා පවුල් එපා මේ මට තව් ෆක් ලව් දුන්න ගොඩ රෙස්පා ඇඩුවේ නඩු මම පස්කා දෙන්න ඕන මචං එයාට ඔස්කා රැගිලි විතරයි යගේ ඒ කියලා උනේ හින්දා ඒගේ මතේ දීපු දේවල් අර මට බහින්න මැනික ඕන නැවතුව රතේ ගිනි මත් රහ කුරක් එක මහ මනෝකාය යදි පහ මායංකාරී යද නෑ මුසාව පවි යෑ බොරු ආදරෙන් මාව තඹන්න නම් කෙල්ලේ බෑ රිංගන්න හැදුවේ මගේ කනෙන් එක පාරේ මට වැටහුණ දාන යන රංගේ ලිව්ව මම නිස දැස් ගැන මං ඇගේ ඇස් බලන්න මම ගැස් රැස්. නුඹේ රැස් බලන්න මම තදින් පස්සේ නෑ. ආදරේට වඩා රසයි වහ කදුරු. කෙලේ මං නුඹව බලෙන් අල්ලන් ඉන්නේ නෑ. අරන් යන්න දුරේ අගුළු. ආදරේ වගේ නම් සිංහල නුඹට කියවන්න තේරෙන්නේ නෑනේ බැඳි අකුරු. මට දැන් තේරෙන්නේ අපි ගැලපෙන්නේ නෑ. ඔයා තේරුම් ගත්ත එක මට සතුටු. Thank you very much. මේ ඇවිල්ලා Yeah, Kelvis, the unstoppable beast. Yeah, Viz. Yeah. මං දැක්ක හීන මං ගියේ හරිම පාරේ නෑ පසු තැවීමක් කරා ජීවිතේ ඕන දේ විඳවීමයි රිදවීමයි තේරුම් ගත්තා ඒයි හම්බුණ අත්දැකීම් එක ගොඩ දුර ආවා ඒයි මං දැක්ක හීන මං ගියේ හරිම පාරේ නෑ පසු තැවීමක් කරා ජීවිතේ ඕන දේ විඳවීමයි රිදවීමයි තේරුම් ගත්තා ඒයි හම්බුණ අත්දැකීම් එක ගොඩ දුර ආවා ඒයි නිරුවතින් ඇවිත් හැඩ වෙන්න අපි කවුරුත් යන්නේ ඉන්නේ සැනකින් ගලපන්නේ වචන පැනකින් වැරදුණු තැනකින් පටන් ගන්නිලා අලුතින් දකින්න එපා නැවතීමක් නැගිට බඩෝ හිමකින් මිනිහෙක් මනුස්සයෙක් වෙන්නේ හිතන කරුණකින් කරපු සමහර දේවල් වලින් හිත් පැරේ නැති දිව්වේ නැත්තන් හීන පස්සේ වාසනාව දුර රැඳි කැපවීමයි උනන්දුවයි අනාගතේ දොර ඇරි රත් වෙන විටදී මුව හත් වෙන්නේ යකඩේ තැලු නැත්තන් සමාජෙන් ඉගෙන ගන්න බැරි වේ වැරදි පාරේ ගියත් කරන්නේ මං හරි දේ ඇසුනට පිළිගන්නේ ඇස් දෙකෙන් දකින දේ පවට පින දෙන්න සමහරු පොර කති මාව උඩට උසපු උන්ට හදවතින් ස්තුති අමාරු පාරේ දැනුනේ හති වෙන්න ඇති කවුරුත් නවතින්න ඕනේ හොඳම අනාගතේ ගාවින්. ජීවිතේ නැවතීමක් නැතිවීමක් තනියම හැඬුවා මං. දැක්ක හීන මං ගියේ හරිම පාරේ. මං දකින සිහිනක නෑ එළියක් වුණා මමම හඳක්. දැක්ක හීන. මං ගියේ හරිම පාරේ. මේ තනුවයි වචනයි දෙන්නේ ගලපලා ජීවිතේ මගේ. කිසි දෙයක් දැවටෙදි ළඟ දැනෙන්නේ නෑ අගේ. නැති බැරි උන් ඉස්සර පෙන්නන්නේ රඟේ. පැන්නේ වතුරට ගැඹුර බලලා නෙවෙයි ගඟේ. පිපුණට මල් දවසක පාර වෙනවා. මේ ජීවිතේ අපි කොහොම හිටියත් නවතිනවා. ඇත්ත දැනන් බොරු දේවල් වලින් ඈත් වෙලා මතුණු ලෝක නැති දාට නිදි යදි සැනසෙනවා. කෙලවපු තැන් තාමත් හිතේ තියෙන්නේ සැඟවී. හතුරයි මිතුරයි පටල ගත්තේ නෑ ඇස් දෙකින්. දිව මත් වෙලා ඔව් හීන වලට මත් වී. වචන ගැලපෙන්නේ හදවත රත් වී. කිව්වේ හරි දේ කතේ හැමෝම මගේ වැරදි දේ. මගේ අම්මා විතරයි කිව්වේ උඹ හරි පුතේ. පාපෝච්චාරණයක් මේ මගේම හිතින්ම කියන වැරැද්ද කරේ නෑ. කාටවත් මං හිත රිදෙන ඇති සැනසීමක් නෑ කෙරුවොත් වැරදි. ගොඩක් දේවල් දැක්කා වැටිලා ඉදි මං පැරදි. හීනවලට තිබෙන නැතිත් මං නැවතී. ආශිර්වාදයක් මං මේ වචන ගැලපී. අන්ධකාරේ මම ගියේ මට හම්බුනෑ එලි. තර්ක නෑ කාත් එක්කවත් මං ගත්ත අත්දැකීම්. මොලෙන් ගන්න ඕන තීරණ මං ගත්තනේ හිතී. දැන් මට මම සමාව දෙනවනේ ඉතින්. රිදුනත් ගියේ නෑ පිටු බල ප්‍රශ්න වලට මං. මං තේරුම් ගත්ති ඇත්ත මගේ හීන අබලන්. අන්ධකාරේ හීන දැක හඳ දිහා බලන්. කර්මේ ආපසට පෙරළුව අනාගතේ හදන්. ජීවිතේ නැවතීමක් නැතිවීමක් තනියම හැඬුවා මං. දැක්ක හීන මං ගියේ හරිම පාරේ. මං දකින සිහිනෙක නෑ එළියක් වුණා මමම හඳක්. දැක්ක හීන මං ගියේ හරිම පාරේ. මා වෙනුවට ගරු කරන්න මා වැදු මවට ආදරේ දේවල් කියලා දුන්නු සමාජයට හිතේ අහංකාරකමටයි පැන්නේ ගිනි ගොඩට නෙළු මලක් වුණත් දෙන්නේ අලංකාරයක් නේ මටට. වපර ඇසින් බැලුවේ නෑ මිනිස්සු දිහා බැලුවේ කෙලින් අර්ථයක් කියවේ ගොඩක් දේවල් මේ වචන පෙළි ආදර්ශයක් මේ අදහස් හදවතේ රැ දේවි ආත්මයක් ආත්මයක් ගානේ මේවා තුඩු දේවි. මේක විතරයි. මොනවද? මේක විතරයි. The Unstoppable Beast. Yeah, this is Wiz, Kelvis. තුරුම්පු අස්සේ තියන් හිටියට වැඩක් නෑ දැන් නැත්තම් කරන්න සෙල්ලමක් මං ඉල්ලමක් වුණත් ඉල්ලන්නේ එක පාරයි නැත්තම් දාන්නේ පිල්ලමක්. මම පාට කරේ මම තනියෙන් ඒකයි උනේ මං ලස්සන සිත්තමක්. දැන් වටින් ගොඩින් කට්ටිය කියන්නේ අඩ උඹ මර චරිතයක්. කොහොම චරිතයක් උනේ නිකන් නෙවෙයි මම ගැලුවා මගේම කට්ට. මම ඉගිලුනේ හින කර තනියෙම හයේ මගේ අත්තට්ට. මගේ පැත්තෙන් හිටිය එක යාළුවයි උගේ ගති ගුණ ඇත්ත. අඩ දෙපාරක් හිතන්නේ උඹ වෙනුවෙන් මං කනවා කිව්වා මේ කට්ට. උඹ ඇතුලේ මං එළියේ නිරා කරන්න දෙයක් නෑ. මං දන්නවා මේ යාළු.